ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළු සීලු දෙනාම මේ ලබන්නා වූ වෙසක් මාසයේ සුබ වෙසක් මංගල්‍යයක් වේවායි හදවතින් ප්‍රාර්ථනා කරනවා. අපි යම් වීඩියෝ එකකට. ඔයා මෙම නිර්මාණය කරන්න ඔය තිරයේ දිස්වන ආකාරයට සම චතුරස්‍රාකාර කොලයක් අරගෙන ඔය ආකාරයෙන් ත්‍රිකෝණාකාරව එන හැඩය එන විදිහෙන් නවන්න. නැවතත් එය ත්‍රිකෝණාකාර හැඩයක් එන විදියට තිරයේ දිස්වන ආකාරයට නවන්න. ඔය ආකාරයෙන් නවල හොඳින් ඒ ටික පිරිමදින්න. ඒ නැමුන් දාරවල් වලින් හොඳට පිරිමදින්න. නැවතත් එය ත්‍රිකෝණාකාර හැඩයක් වෙන ආකාරයට නවන්න. ওই විදියට පෑන අරගෙන දැන් තමයි ඔය පෑනක් අරගෙන මම දැන් ඔය හොඳට පිරිමදින්නේ. පිරිමදලා ඉවර වෙලා ඔතන තියෙනව නේද වැඩිපුර කොටසක්. අන්නේ වැඩිපුර කොටස කතුරක් අරගෙන කපා ඉවත් කරගන්න ඔන්න ඔය ආකාරයට. කපා ඉවත් කරගත්තට පස්සේ මම කලින් සාදාගත්ත බ්ලොක් එකක් තියෙනවා. අන්නේ බ්ලොක් එක තියලා Tamanට අවශ්‍ය නිර්මාණය කර ගැනීමට ඒ බ්ලොක් එක තියලා අර කොලේ අඳින්න. ඒ නවාගත්ත කොලේ අඳින්න. ඔය ආකාරයට ඇඳලා ඉවර. ඔතන බ්ලොක් එකක් මම ගත්තේ. අපි හිතමු දැන් ඔයින් 5ක් අලවන්න ඕනේ කියමුකෝ මේ වෙසක් කූඩුවට. එතකොට 5ක් හරි 4ක් හරි අලවන්න අවශ්‍ය නම් ඒ හතරම එක විදියට එක ප්‍රමාණයෙන් එක සයිස් එකෙන්ම තියෙන්න ඕනනේ. අන්න ඒක නිසා තමයි ඔතන බ්ලොක් එකක් පාවිච්චි කරාට පස්සේ ඒ නිර්මාණ 4 හෝ 5 එකම ආකාරයෙන් එකම සයිස් එකෙන් එතකොට අපිට ලබා ගන්න පුළුවන්. අපි ඕක එක එක විදියට නවලා අඳින්න ගියා. ඇඳලා කපා ගන්න ගියොත් ඒ වගේ හැඩය වෙනස් වෙනවා. ඔය ආකාරයෙන් ඇඳගත්ත අපේ නිර්මාණය ඔය ආකාරයෙන් හිමින් සීරුයි ඕක කපලා ඉවත් කරගන්න. හරිද? ඔයාලෝ කපනකොට ඕක ගොඩක් ඝනකම තියෙන නිසා අතේ වීරිය දමලා තමයි ටිකක් කපන්න වෙන්නේ. අන්න එතෙන්දී ඕක වෙන්වීමේ කියන්නේ නිර්මාණය ඔතනින් වෙන්වීමේ සම්භාවිතාවය වැඩි. අන්න ඒක නිසා ඔයාලා පරිස්සමෙන් හිමින් ඕක වෙන් කරගන්න බලන්න. ඒක අතේ හුරුවත් එක්කම ඔයාට ඒක දැනෙනවා හිමින් වෙන් කරගන්න. නැත්නම් අතන වෙන් වෙලා ගියොත් ඒ නිර්මාණය අපට භාවිතයට ගන්න බෑ. ඔය ආකාරයෙන් කපලා ඉවත් කරගන්න ඒ කොටස් ටික. ඔන්න ඔය ආකාරය තමයි ඔයාට බ්ලොක් එක හැඩය එන්නේ. අපි දැන් මේක බලමු කොහොමද මේ නිර්මාණය ඇවිල්ලා තියෙන්නේ. පළවෙනි පියවරේ අපි ඒ නවාගත්ත එක දැන් අපි එකක් විවෘත කරලා බලමු. ඔන්න එක හැඩයක් එනවා. දෙවෙනි ස්ටෙප් එකත් අපි ඒක විවෘත කරමු. ඔය ආකාරය තමයි ඔයාලට එන්නේ. තුන්වෙනි ස්ටෙප් එකත් ඔය ආකාරයට විවෘත කරාම දැන් අපි හතරවෙනි පියවර අපි සම්පූර්ණයෙන්ම ඔය නිර්මාණය විවෘත කරනවා. ඒ නිර්මාණය විවෘත කරාට පස්සේ ඔයාට පේන්නේ ඔන්න ඔය වගේ ලස්සන මලක් තමයි ඒ වෙසක් කූඩුවට අලවන්න ඔයාට එන්නේ. ඔය ආකාරයෙන් නිර්මාණ දැක ගැනීමට බලා ගැනීමට අපේ channel එක subscribe කර දිගටම අපහා රැඳී සිටින්න. ඔබ දැක් වූ සහයෝගයට බොහොම ස්තුතියි.